සමන් දෙවියන් මතක් කර වස් කල දම් චාරිකා වඩින්නේ සුමන ධීර හිමියන්, අරණගල සුමන ධීර හිමියන්. දෙවන පෑතිස් මහා නිරින්දා අකුධාතුව තැන්පත් කළ හින්දා, තබමින් අත් දෙක මුදුනත් බන්දා, රූපාරාමය මුලින්ම වැන්දා, රූපාරාමය මුලින්ම වැන්දා. රූපාරාමෙන් කෝණේශ්වර ගොස් රාවණන් කැපිල්ලෙන් රාග ද්වේෂ බිඳ හැම ආගමක්ම විද්‍යාවෙන් දැක වත්මන තුල බැලුවා, සමිඳු සැම වත්මන තුල හිටියා. ලලාට ධාතු තැන්පත් කර ඇති සේරුවාවිල වෙහෙර වහන්සේ නළලත තබමින් නළලත තබමින් ශ්‍රද්ධාවෙන් වැන්දා, සමිඳු සැම ශ්‍රද්ධාවෙන් වැන්දා. මුනි රජුන්ගේ ධාතු නිදන් කළ දෙවි බඹු පිරිවර නිති පුද ලැබ දෙන විල්ගම් වෙහෙරක් ලෙස නම් පට බැඳි විල්ගම් වෙහෙර වඳින්, සමිඳු සැම විල්ගම් වෙහෙර වඳින්. දකුණු දළදා වහන්ස තැන්පත් කරමින් පුද ලැබු සෑය සෝමවති මුදුනත් බැඳ බැති සිත් පෙරදැරි කර සාදු කියා වැන්දා, සමිඳු සැම සාදු කියා වැන්දා. ග්‍රීවා ධාතුන් වහන්ස පුදමින් මහියංගන මහ සෑ රජු වඳිමින් සුමන ගිහි තෙමේ වකට ගත කළ ගිහි නිවසත් බැලුවා, සමන් දෙවිඳු ලද කේශ ධාතු වැන්දා, සමන් දෙවිඳු ලද කේශ ධාතු වැන්දා. බුදු පා පියුමෙන් පහස ලැබූ බිම නකා ධාතු තැන්පත් කළ සෑගැබ මහියංගනයේ නාගදීප සෑ නිරතුරු අප වැන්දා, සැවොම අපි සාදු කියා වැන්දා, සැවොම අපි සාදු කියා වැන්දා. මොහොත මොහොත ගොස් දවස නිමා වී බදුල්ල නැවතුම් පොළ වෙත වැඩියේ රැය පහන් කිරීමටයි, සමිඳු සැම රැය පහන් කිරීමටයි. බදුල්ල පුරවරෙන් උදෙන්ම පිබිදී ඉන්දක දෙව් රජ වෙත පින් දෙමිනේ විශේෂ නැරඹුම් මැදිරිය යන්නේ පට්ටිය පොළ වෙතටයි, සමිඳු සැම පට්ටිය පොළ වෙතටයි. පට්ටිය පොළ යන නැරඹුම් මැදිරියේ කට්ටිය එක් වී අවට නරඹමින් මැවුන සොබා සිරි සිහියෙන් විඳිමින් ගිමන නිවා ගන්නේ, සිහියෙන් ගිමන නිවා ගන්නේ. කප්සුව හස්කල් පෙරුම් පුරාගෙන වස් වසවා සැම කෙලෙස් නසාගෙන කප්පරකට ඇති මෝහ නසාගෙන සසර ගමන නෙව්වා, සමිඳු සැම සසර ගමන නෙව්වා. ඇල්ල දිසාවේ සිරි නරඹමිනේ ඉන්දක සමන් දෙව් මතකයට නගමිනේ කුඹල්වෙල මහ වෙහෙරත් වැඳගෙන මේ දැන් සැම යන්නේ, සමිඳු සැම මේ දැන් වඩිමින්නේ. අලුගොල්ලේ බුදු පිළිම වහන්සේ සවනක් රැස් විහිදා වැඩ ඉන්නේ, සාදු සාදු තෙරුවන් නමදින්නේ අලුගොල්ලෙන් සැම දෙන නික්මෙන්නේ, අලුගොල්ලෙන් සැම දෙන නික්මෙන්නේ. පින්බර උදයේ දන් පිළි අරගෙන ඉන්දක දෙවියන් හට පින් අත් කර මුටියංගන මහ සෑ රජු සමගම කේශ ධාතු වැන්දා, එහිදී සැම කේශ ධාතු වැන්දා.. මලියදේව මහ රහත් වහන්සේ ධර්මය දේශනා කළ මුතියංගන බෝධිය වැන්දා තුන් කල සිහිකර නිරතුරු පින් දෙමිනා සමිඳු සැම නිරතුරු පින් දෙමිනා. වළගම්බා රජ සැදුමට මුල පිරු දෝවේ පන්සලේ කළු ගල් බුදුරුව දෝත තබා හිස පාද නමා අප සාදු කියා වැන්දා සමිඳු සැම සාදු කියා වැන්දා. කූරගල රජ බිම වෙත එන්නේ රජ කළ නටඹුන් වෙහෙර වඳින්නේ ඒ පින් බිමේ ඇති දා ගැබ වැඳගෙන සමන් දෙවිඳු පිළිරුව වෙත එන්නේ සමන් දෙවිඳුගේ පිහිට ලබන්නේ. සමන් ගිරින් හිරු අවරට යන්නේ වර්ණගලට සැම දෙන පැමිණෙන්නේ සුමන තපස් රම දෙව් පුර වැන්නේ හිමිවරු ඒ රෑ එහි වැඩ ඉන්නේ හිමිවරු එම රෑ එහි වැඩ ඉන්නේ. කිල් දානෙ සමන් ගිරෙන් ලැබ ගන්නේ දෙව්ලොව දන් වැට ලෙස දිස්වන්නේ සිහියෙන් පිය ගැට පෙළ බසිමින්නේ ඊළඟ වන්දනාව වෙත පියමැන්නේ ඊළඟ වන්දනාව වෙත පියමැන්නේ. බුදුරජු දිවා විහාරය ලැබගත් දිවා ගුහා වෙත පිය නගිමින්නේ බුදුගුණ සිතමින් බුදු ගුණ කියමින් හිමිවරු දිවා ගුහා තුල කල් ගෙවුනේ හිමිවරු දිවා ගුහා තුල කල් ගෙවුනේ. බෝ කොළයක් සේ දිය ඇල්ල වැටෙන්නේ බෝපත් ඇල්ලයි නම කියවෙන්නේ අවබෝධෙන් ඇල්ලේ සිරි බැලුවේ ඇල්ලෙන් පසු දෙල් ගමුවට යන්නේ ඇල්ලෙන් පසු දෙල් ගමුවට යන්නේ. තම ඒ දළදා වහන්සේ කුරහන් ගල තුල වැඩ සිට ඇත්තේ දෙල්ගමුවේ රජ මහා විහාරෙයි දෙවනුව අප නැමදීමට යන්නේ දෙවනුව අප නැමදීමට යන්නේ. ගම් දෙසු හිමිවරු දම් දෙසනා විට බණ ඇසු ගිහියෝ බණ අසනා විට දෙගොල්ලෝම එම දම් දේශන තුළ අවබෝධයෙන් විද්‍යා දැකගත යුතු අවබෝධයෙන් විද්‍යා දැකගත යුතු. 31 තලයේ හැටි තේරුම්ගෙන එක් මොහොතක වන දහම වටහාගෙන එක් ක්ෂණයටවත් ඉඩක් නොතබාගෙන අවබෝධය ලැබුවා සමිඳු සැම අවබෝධය දැක්කා සමිඳු සැම අවබෝධයෙන් දැක්කා. සංඝමිත්තිරණිගේ ධාතු නිදන් වූ සඟමිත් වෙහෙර ළඟින් නිමා වූ වස් කල රන් චාරිකා නිමා බව ලෝ සත වෙත දන්වයි සුමන කැල ලෝ සත වෙත දන්වයි ලෝ සත වෙත දන්වයි සුමන කැල ලෝ සත වෙත දන්වයි ලෝ සත වෙත දන්වයි.